වේදිකාව අයිබෝවන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඔබ සියලු දෙනාටම. ඔබ එක්වන්නේ රට හදන වේදිකාව ජන පෞර සමගයි. පුරා හෝරාවක් ඔබ සමග අර්ථවත් කතා බහක යෙදෙන්නට අපට අවසරයි. ජීවිතයේ සාරවත් භාවය එහෙම නැත්නම් ජීවිතේ වඩා යහපත් දිශාවකට පුහුණු කිරීම සඳහා ඔබට මඟ පෙන්වන ඔබේ ජීවිතයට පාර කියා දෙන එකම වැඩසටහන අපි රට හදන වේදිකාව හැටියට කතා බහ කරමින් ඉන්නේ. හෙට දවසේ රට හැටියට තියෙන අභියෝග පුරවැසියෙක් හැටියට ඔබට මට තියෙන අභියෝග කොහොමද මේවා ජය ගන්න? මේවට තියෙන බාධක මොනවද? මේවා ඉවත් කරගන්නේ කොහොමද කියන කාරණේ. අද දවසේත් අපි මාතෘකාව බවට පත් කරගත්තා පසුගිය දිනක කතා බහ කළ මාතෘකාවක දිගුවක්. ඒ තමයි ශ්‍රී ලංකාවේ ආහාර ශාස්ත්‍රය පිළිබඳව අපි කතා බහ කරා විවිධ සාකච්ඡා. මේ වාගේ අර්බුදයන්ට ලක් වූ තැන් සොයා ගිහිල්ලා ඒ තැන්වලට කිසියම් පිළියම් සෙවීම විසඳුම් සෙවීමේ කාර්යයක අපි ඉන්නවා. කිසියම් සංවාදයක් ආරම්භ කිරීමේ අදහසෙන් තමයි මේ කතා බහ ඔබට ගෙන එන්නේ. සාම්ප්‍රදායික පොල්තෙල් කර්මාන්තයේ හෙට දවස දැන් අපිට ආගන්තුක දෙයක් නෙමෙයි පොල්තෙල්. නමුත් අද වෙන විට අපිට හොයාගන්න බෑ පොල්තෙල් මෑයින් පොල්තෙල් කියලා බොහෝ දේවල් අපි වටේ සැරිසරනවා. අපි දන්නේ නැහැ මේ වගේ ඇත්ත මොකක්ද බොරුව මොකක්ද කියලා. නිසා ජනතාව හැටියට පාරිභෝගිකයන් හැටියට දවසපතා රැවටෙමින් ඉන්නවා. කර්මාන්තකරුවන්ගේ ගැටලු තියෙනවා. නිෂ්පාදකයාගේ ගැටලු තියෙනවා. මෙන්න මේ සියල්ල පිළිබඳව ශ්‍රී ලංකාවේ අලුත් සටනක් ආරම්භ කළ යුතුයි. අපි හිතුවා රට හදන වේදිකාව ඇතුලේ සටනට පොඩි ඉඩක් දෙන්න. මාධ්‍ය ජාලයක් හැටියට අපි ඉස්සරහින් ඉන්නවා මේ රට ගොඩනැගීමේ කාර්යයේදී අපි පෙරමුණ ගන්න බලාගෙන ඉන්නවා මාධ්‍යයක් හැටියට. සියල්ල අපි මතක් කරමින් සංවාදයට ප්‍රවිෂ්ඨ වෙනවා. මේ සම්බන්ධව ශ්‍රී ලංකාවේ මේ සටනේ පුරෝගාමී නායකයින් දෙපළකට අපි ආරාධනා කරේ. සමස්ත ලංකා පාරම්පරික පොල්තෙල් නිෂ්පාදකයන්ගේ සංගමේ ප්‍රධාන කැඳවුම්කරු බුද්ධික ද සිල්වා මහත්මයා අපිත් එක්ක ඉන්නවා දවසේත් අයිබෝන් කියලා පිළිගන්නවා. අයිබෝන් ගමගේ මහත්තයා. ඒත් එක්කම අපි ආරාධනා කළා සමස්ත ලංකා පාරම්පරික පොල්තෙල් නිෂ්පාදකයන්ගේ සංගමේ සමබහණ්ඩාගාරික එතුමත් අපිට හුරු පුරුදු චරිතයක් තුෂාර විජේසිංහ මහත්මයා අයිබෝන් කියලා පිළිගන්නවා. අයිබෝන් ගමගේ මහත්තයා. අපි කැමතියි දැන් මේ සංවාදයේ ඍජුවම අපි ආරම්භ කරමු. සාම්ප්‍රදායික පොල්තෙල් කර්මාන්තයේ හෙට දවස මොන වගේද අපි ඔබතුමාට ආරාධනා කරන්නේ මේ සටනේ නිර්මාතෘවරයාට ආරාධනා කරන්නේ මොකද්ද මේ හෙට දවස ඔබ දකින්නේ? ගමගේ මහත්මයා පළමුවෙන්ම අපි ඔබගේ රංගිරි මාධ්‍ය නාලිකාවට ඉතාමත් ගෞරවයෙන් ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව අපිට ලබා දීම. කොහොමත් රංගිරි මාධ්‍ය නාලිකාව කියන්නේ සටනක මුල් තැන ඉන නාලිකාවක්. ඕනම රටේ වැරද්දක් වෙනවනම් ජාතික මට්ටමේ අවශ්‍යතාවයක් තියෙන ඕනම වෙලාවක ඔබතුමාලාගේ නාලිකාව ඉදිරියෙන් වෙනවා. ඔබතුමාලා තමයි ඒකට පණ දෙන්නේ, පණ මිනිස්සුන්ගේ ඇහැ ඇරවන්නේ. ඒකට අපි ඉතාමත් අපේ සංගමේ අපේ රට වෙනුවෙන් මේ කරන අරගලයට අපි ඔබතුමාලාට ස්තුතිවන්ත වෙනවා පළවෙනියෙන්ම. ස්තුතියි. මේ ගමගේ මහත්මයා මේක මම හරි වචනේ කිව්වොත් මේක 40 වසරක සාපයක්. 1980 ගණන් වල ඒ කාලේ තිබ්බ පාලකයෝ රාජ්‍ය පාලකයෝ මේ බහුජාතික සමාගම් වලට දොරවල් ඇරියේ කිසිම කරාමයක් කිසිම කන්ට්‍රෝල් එකක් නැතුව. එතුමාලා මේ ලංකාවට ආවිල්ලා ඒකට අපි විවුර්ත ආර්ථිකය කියලා නමකුත් දාගෙන ඉතින් ඒගොල්ලන්ගේ ලොකු මුල්‍ය බලයත් එක්ක මේ රටට ආවනේ. මේ ඇවිල්ලා ඒගොල්ලන් මොකද කරේ? ඒගොල්ලන් අපේ විවිධ තියෙන අපේ සම්පත් අපේ රට සම්පත් වලින් පිරිච්ච රටක් නේ ගමගේ මහත්මයා. මේ රටේ සම්පත් වැඩිකම තමයි අපේ හෙන හුරාටත් වැටලා තියෙන්නේ. ඇත්ත වශයෙන්ම කිව්වොත් අපේ හෙනේ වෙලා තියෙන අපේ සම්පත් වැඩිකම. අපි හැම පැත්තෙන් බලුවත් අපේ සම්පත් වැඩි. අපිට ඒකේ වටිනාකමක් අපේ මිනිස්සුන්ට ඒක අවුරුදු ගාණක් තීපින්ද ඒකට වටිනාකමකුත් නැහැ. ඒක තමයි අපේ මගේ පැත්තෙන් මම බැලුවොත් මම හිතන්නේ ඒක අපිට හෙනයක් වෙලා තියෙනවා. ඉතින් මේගොල්ලන් මේ පොල් කර්මාන්තෙට මේ කරපු වින්න ඒගොල්ලන් මේ බහුජාතික සමාගම් ඇවිල්ලා මේ රටේ තියෙන සම්පත සූරාගෙන කාලා මම කියන්නම් ගමද එක ආයතනයක් ලංකාවට ආවේ මේ පොල් කර්මාන්ත රට තියන්නේ මේගොල්ලන් ආවේ ලදරු කිරිපිටි වලට සම්බන්ධ වෙලා. අද ඒගොල්ලන්ගේ ප්‍රධානම ව්‍යාපාරය වෙන පොල් කර්මාන්තයෙන් ලබන උපයන පොල් පිටි කරලා හදලා ආපනයනය කරන ඒ කර්මාන්තය. එතකොට මේගොල්ලන් මේ කරපු විනාශය අවුරුදු 40ක් තිස්සේ මේ වැටිලා අපි මේ දීර්ඝ මම කතා කරන්න මේ ගැන වැටිලා අපිට
අපිට යම් කිසි සංඥාවක් අපිට ගරු කර්මාන්ත ඇමතිතුමා විමල් වීරවංශ ඇමතිතුමාගේ අපේ ඉල්ලීම දැනුවත් කරපුවම කරු රමේෂ් වෛද්‍ය රමේෂ් පත්‍රන ඇමතිතුමා අපේ ඉල්ලීම දාපු එතුමාලා තේරුම් ගත්ත මේ අපේ රටේ පොල් කර්මාන්ත කරුවන්ට අවශ්‍ය කරන මේ දේශීය නිෂ්පාදනය කරන්න අවශ්‍ය පොල් ලංකාවේ මදි. මොකද ඒක දැන් පිටරට යන්න දැන් පටන් අරන් තියෙන්නේ. ඒගොල්ලන් දැන් නොදී ඉන්න බෑ. මේ අපනයන කරුවන්ට මේක දෙන්න වෙනවා. එහෙනම් මේක අඩුම තරමේ මේ පොල් වගාව යථා තත්ත්වයට පත් වෙන තුරු හෝ කෙටි කාලන පිළිතුරක් හැටියට අමුද්‍රව්‍ය ගේන්න කියලා ගිය වර්ෂයේ දෙසැම්බර් 21 වෙනිදා කැබිනට් පත්‍රිකාවකින් අපිට අමුද්‍රව්‍ය ගේන්න අවසර දීමට තීරණයක් ගත්තා රජයේ මාර්ගයෙන්. රජයේ මාර්ගයෙන් ආනයනය කළ දෙන්න. ඒක ඉතින් ඒ ගැන අපි කතා කරමු ඉදිරියට. මේ මම ඒ කැබිනට් පත්‍රිකාවත් අද අරගෙන ආවා. හෙට දවසේ යහපත් වේ කියලා ඔබතුමා යහපතක් වෙනවා කියලා තියෙනවා. හැබැයි ඒක ලොකු හස්තයක් ඒක පිටිපස්සේ තියෙනවා ගමගේ මත. ඒ ගැන අපි කතා කරමු. මේ හොඳ සංඥාව අනිත් පැත්ත හරවන්න දැන් අර කූට ව්‍යාපාරික ටික ලෑස්තිලා ඉන්නේ. ඔව් තුෂාර විජේසිංහ මහත්මයා දැන් කර්මාන්තයක් හැටියට සාම්ප්‍රදායික පොල්තෙල් කර්මාන්තයේ අද දවසේ තත්ත්වය මොන වගේද? ඔව් ඇත්ත වශයෙන්ම ගමගේ මහසයා මම මුලින්ම රංගිරි ශ්‍රී ලංකා මාධ්‍ය ජාලයට අපගේ හදපිරි ස්තුතිය පිළිගන්න මන්ද මේක ජාතික ව්‍යාපාරයක් බවට පත් වෙලා තියෙන අද පොල්තෙල් කර්මාන්තය රැක ගැනීම සඳහා ඉතින් මාධ්‍යයක් හැටියට ජාතික වගකීමක් දරමින් අපිට ඉඩ ප්‍රස්තාව ලබා දීම ගැන මම පළමුවෙන්ම ස්තුතිවන්ත වෙනවා. ඇත්තටම ගමගේ මහත්තයා කියන්න ඕනේ අද පොල්තෙල් කර්මාන්තයේ ප්‍රධානම අභියෝගයට පත් වෙලා තියෙන්නේ මේ අමුද්‍රව්‍ය. මේ අමුද්‍රව්‍ය හිගකම. ඒ අමුද්‍රව්‍ය හිගකමට ප්‍රධාන හේතුව තමයි අර බුද්ධික මහත්තයා කලින් කිව්වා වගේ මේ බහුජාතික සමාගම් මේ රටට ඇවිල්ලා ඒ පොල් කර්මාන්තයේ සියලුම නිෂ්පාදනයන් අපනයන තත්වයට අද ඒ කට්ටිය තනිය අරකට අරගෙන ගමගේ මහත්තයා දැන් හරිත විප්ලවය කියලා 70 දශකෙන් ආවට පස්සේ මම හිතන්නේ අපේ රටට ආවේ මේ පොල් අපේ රටේ අපනයන කියන්නේ ප්‍රධාන භෝගයක් වුණු පොල් කර්මාන්තයට තමයි ඇත්තටම කනකොක හැදුවේ. ඒකට ප්‍රධාන පාරම්පරික කර්මාන්ත කරවන්න ඕන අපිට තමයි දැන් අද වෙන විට මේ අමුද්‍රව්‍ය නැතුව ඒ කියන්නේ දැන් අද පොල් නිෂ්පාදනයේ සියලුම නිෂ්පාදනයන් අද අපනයන මට්ටමට පත් වෙලා තියෙනවා. එතකොට පාරම්පරික තෙල් නිෂ්පාදකයන් වශයෙන් අද අපිට අවශ්‍ය වෙළඳ පොළට අවශ්‍ය ඒ පොල් තෙල් නිෂ්පාදනය කර ගැනීමට හොයාගෙන අමුද්‍රව්‍ය නැහැ. අමුද්‍රව්‍ය විශාල අද පොල් ගෙඩියක් ඔබතුමා දන්නවා රුපියල් 100ක් 110ක් වගේ මිලකට එනවා. අවසානයේ පොල් මැනලා විකුණන තත්යකටපත් වුණා. ඇයි ඒක වෙන්න හේතුව? ඒක තමයි අපි දැන් මේ සොයා බලමින් තියන්නේ. ඉතින් අද අපේ කර්මාන්තයේ ප්‍රධානම අභියෝග වෙලා තියෙන්නේ මේ අමුද්‍රව්‍ය හිගකම. ඒ කියන්නේ අද දවසේ ඇත්ත පොල් හිගයක් ශ්‍රී ලංකාව තුල තියෙනවා කියලා ඔබතුමා කියනවා. නෑ ගමගේ මහත්තයා මෙහෙමයි. දැන් අපි වාර්ෂිකව පොල් අස්වැන්න දිහා බලපුවාම ලොකු හිගයක් අස්වැන්න තුල නෑ. මේක මං හිතන්නේ මේක කෘත්‍රිමව නිර්මාණය කරපු දෙයක්. ඒ කියන්නේ පොල් අස්වැන්නට මොකද වෙන්නේ කියලා අපිවත් දන්නේ. අපි කර්මාන්ත කරුවා වශයෙන් දැන් අපිත් නිකන් ගොළු වෙලා ඉන්නවා. මොකද්ද මේ පොල් වලට වුනේ? අපිටවත් හිතා ගන්න බෑ මේ වසර කීපයක් තුලදී. එතකොට අපි ක්‍රමක්‍රමයෙන් අපි ඒ තුල රිංගාගෙන යද්දි හොයාගෙන බලන යද්දි ඇත්තටම සිද්ධ වෙන්නේ මේ දේශීය කර්මාන්තයේ තියෙන පොල් ටික ඔක්කොම සියලු අපනයන කරන්න මේ කර්මාන්ත මේ සමාගම් අද පෙළඹිලා තියෙනවා. ඒක තමයි අපි ප්‍රධාන වශයෙන්ම අපි මුණ දෙන අද දවසේ මුණ දෙන ප්‍රධානම අභියෝගය තමයි අමුද්‍රව්‍ය හිගකම. ඔව් බුද්ධි මහත්මයා දැන් මොකක්ද මේකේ ඇත්ත කතාව? දැන් එක්තරා දුරකට කර්මාන්තයක් හැට ශ්‍රී ලංකාවේ මේ පාරම්පරික පොල් තෙල් මෝල් හිමියන් විශාල සංඛ්‍යාවක් ඉන්නවා. මේවා අකර්මණ්‍ය වෙමින් යනවා අද දවසේ. ඒකට මේකට ඔබතුමා දකින හේතුව මොකක්ද? එක්තරා දුරකට මේ අමුද්‍රව්‍ය හිගකමට ඇරුණුකොට මොකක්ද ඔබතුමා දකින? ගමගේ මහත්මයෝ මේ අර අකර්මණ්‍ය වීමෙන් පවතිනව නෙමෙයි. ඒක දැන් නතර වෙලා ඉවරයි. දැන් මේ අපේ ඉඩම් කඩම් ගේ දොර දැන් බැංකුව වලින් ආයපත් කරගන්න දැන් කාලේ ඇවිල්ලා තියෙන්නේ. කරු ජනාධිපතිතුමා පත් වුණා ගමන් මේ අර ඒ කාලේ ඔක්ෂන් වෙන්න තීපක නතර කරලා සහන කාලයක් දීලා ඒක ටිකක් අපි නතර වුණා. දැන් ඒ කාලෙත් ඉවර වෙලා තියෙන්නේ. ඉතින් ඒක ආකාශක්ෂම වෙලා නැහැ. ඒක ඉවරයි. ඒක දැන් අපි දැන් ඒක අර මල බෙරේ හඬ විතරයි අපිට අහන්න ඉතුරු වෙලා තියෙන්නේ. ඇත්ත වශයෙන් ඇත්ත කතාව ඒකයි. නමුත් මෙතන වෙලා තියෙන්නේ මෙතුමා අපේ තුෂාර මහත්මයා වගේ මේ බහුජාතික සමාගම් මේ
පොල් අපේ වටිනාකම කප්පුරුකක් වුණු අපේ පොල් ගෙඩිය. අපේ එදා බෙහෙතටයි හැම දෙයකටම පාවිච්චි කර හිසේ තෙල් ගන්න, කෑම උයන්න, බදින්න සෑම දෙයකටම පාවිච්චි කර මේ පොල් ආශ්‍රිත මේ පොල් ගෙඩියත් එක්ක ආපු පොල් තෙල් ටික අපි සෙක්කුවේ ඉඳන් අපි හැදුවේ. මේක අපේ රටට ආදේශික දෙයක් නෙමෙයි, අපේ පෞරාණික දෙයක්, අපේ පාරම්පරික දෙයක්. පොල් තෙල් කියන්නේ අපේ රටේ අයිතියක්. මේ රටේ ජීවත් වෙන මිනිස්සුන්ගේ අයිතිවාසිකමක්. ඒක මේ පිටින් ආපු ආදේශික වගාවක් නෙමෙයි. තේ හෝ රබර් වගේ මේ පිටරට සුද්දාගෙන ආපු දෙයක් නෙමෙයි. මේ අපේ මිනිස්සුන්ගේ අයිතිවාසිකම. මේකට උනේ මේ අපේ ලස්සන්ට විහිදිලා තිබු පොල් කර්මාන්තයේ පොල් ගෙඩි ටික මේ බහුජාතික සමාගම් අපනයනයකට කෝතේ අපිට නෑ. අපේ ඉඩම් කීපයක් කඩලා දානවා. ඒ කියන්නේ ජනතාව දිනුනකොට ඒක ඒකට ඒව ඉඩම් කැබිලි කරලා විකුණන්න පටන් ගත්තා. ඒකට වගා කරන ප්‍රමාණය ඒකට සමානුපාතික නැහැ. ඉතින් ඉතුරු වෙන සොච්චම අපි 60% අපි කනවා. පාරිභෝජනට ගන්නවා. පොල් ගෙඩිය වශයෙන් ගෘහස්ත පාරිභෝජනට අපි ගන්නවා. ඒතකොට 140 අපි පාවිච්චි කරපුවම ඒක අපනයනක. මොකද මේ ලෝක වෙළඳ පොලේ පොල් ගෙඩියට තියෙන අවශ්‍යතාවය ඒක මේ ලංකාවේ අපේ හැම පින් අඟලම පොල් ගහක් හිටවොත් අපිට දීලා ඉවර කරන්න බෑ. ඉතින් ඒක නිසා අපි අපේ මේ පොල් ගෙඩි ටික අපනයන කරාට පස්සේ මොකද අද අපි ගත්තොත් ගමගේ මහත්මයා අපේ පොල් ගෙඩියේ තියෙන ෆැට් කන්ටෙන්ට් එක 68ක් අපේ ෆැට්. ඒ කියන්නේ ඒකේ තියෙන ගුණාත්මක භාවය වැඩි. මේ ලෝකෙ කිසිම රටකට ඒ වගේ පොල් ගෙඩියක් නැහැ. අපේ රටේ තියෙන ඒ ස්ටෑන්ඩඩ් එක තියෙන පොල් ගෙඩිය. ඉතින් ඒ ගුණාත්මක භාවය මේ බහුජාතික සමාගම් දන්නවා. ඒක තමයි අපේ හොඳ දේ අරන් ගිහිල්ලා අපිට අර කුණු පාම් තෙල් ටික ලංකාවට ගෙනත් දෙන්න. පිළිපහදු නුකුරු තෙල් කියලා අපිට ගෙනත් දෙලා අපිට කවන්න. ඉතින් ලෙඩ වෙන්නේ ඒකයි. ඉතින් අපිට වෙලා තියෙන්නේ අන්න ඕක තමයි ගැටලුව වෙලා තියෙන්නේ. අපේ නැති වුණ අපිට අපේ පොල් ටික අපනයනය කරලා වෙන එක එක නම් වලින් අපනයනය කරලා අපිට සොච්චමක් දීලා ඒ වගේ 3 ගුණයක් වැඩිපුර අපිට තෙල් ආනයනය කරලා ඒකින් ලෙඩවෙච්ච සමාජයට බෙහෙත් වලටත් අපේ මුදල් ගිහලා ඉතින් අපේ විනමය පාලනයක් මන් දන්නේ ඕක මොන වගේ විනමය පාලනයක්ද මේ නිලධාරීන් කරන්න කියන එක. අපි කතා කරමු දැන් අපි කතා තුෂාර මහත්මයා දැන් ලංකාවේ පොල් සංවර්ධන ශේෂ්ත්‍රය දැන් අමුද්‍රව්‍ය හිගිය ගත්තොත් එහෙම තුමා කිව්වා කිසියම් ප්‍රමාණයක් ශ්‍රී ලංකාවේ අපනයනය කරනවා යම් නිශ්චිත ප්‍රමාණයක්. නමුත් අපනයනයේ අවශ්‍යතාවය ඇතුලේ අපිට ආපහු විදේශ විනිමය ගේනවා කියලා කතාවක් හදන්න පුළුවන්. ඒක දැන් මේ පොල් සංවර්ධන මණ්ඩලය වගේ ආයතන තියෙනවා නේද මේවා දියුණු කරන්න, ඉඩම් වැඩි කරන්න, අලුත් ප්‍රභේද හොයාගන්න. ඊට පස්සේ මේ තියෙන අපි කියනවා මේ අත්හරින ලද පොල් ඉඩම් අනන්තවත් තියෙනවා. මේවා ගෙඩි සංඛ්‍යාව වැඩි කරන්න. ඊට පස්සේ මේ වගේ එන ඇතැම් ආක්‍රමණ තියෙන සත්තුන්ගේ හානි තියෙනවා. මේ සමස්ත කාර්යයන් සම්බන්ධව ක්‍රියාවලියක් නැද්ද ඒ අදාළ ආයතනවලට? ඒ අයගේ කාර්යභාරය මොකද්ද මේ වෙලාවේ? ඔව් ගමගේ මහත්තයා. ජනාධිපතිතුමාගේ සෞභාග්‍ය දැක්ම තුළ එතුමා කියන්නේ ගොවියා ව්‍යවසායකයෙක් කරනවා කියලා. දැන් ඇත්තටම අපිට සිද්ධ වෙලා තියෙන කර්මාන්තකරුවට ගොවියෙක් වෙන්න වෙලා තියෙන්නේ. ඒකයි ඇත්තටම යථාර්ථය බවට පත් වෙලා තියෙන්නේ. ඇත්තටම මේ පොල් සංවර්ධන මණ්ඩලයේ නොයෙකුත් පොල් සංවර්ධන මණ්ඩලය පොල් පරිවේෂණ ආයතනය තියෙනවා. තවත් ආයතනයේ වැවිලි කර්මාන්ත අමාත්‍යාංශවල තව පොල් ගණනාවක් තියෙනවා. දැන් අද වතුවත් අමාත්‍යාංශ කීපයකට කඩලා අද පොල් වගාවට වෙනම අමාත්‍ය මණ්ඩලය පත් කරලා තියෙනවා. ඒක ඇත්තට මේක හොඳ වැඩක්. ඉතින් අපි කියන්නේ දැන් අපි අර ඒත් පොල් නෑ. ඔව් ඒත් පොල් නෑ. දැන් අපි අතීතය ගැන දැන් කතා කරලා වැඩක් නෑනේ. අතීතේ දැන් ඉදිරියටවත් අපි කියන්නේ ඉදිරියටවත් මේ පිළිබඳ විශ්ලේෂණ ගවේෂණය කරලා මේ රටට අවශ්‍ය පොල් ප්‍රමාණය කොච්චරද? ඇත්තට මේ සැබෑ ලෙස සංඛ්‍යාවක් කරන්න ඕනේ. සැබෑ ලෙස විගණනයක් කරන්න ඕනේ. ඒක කරලා මේක වෙන්නේ කොහොමද කියලා කරන්න ඕනේ. එතකොට තමයි ගමගේ මහත්තයා දැන් පොල් සංවර්ධන අධිකාරිය දැන් ඔබතුමා ඇහුවා වගේ පොල් සංවර්ධනකත් ඇත්තටම තියෙනවා. දැන් ඒතුමාලා පෙන්වන්නේ තර මම මුලින් කිව්වා වගේ මේ සංඛ්‍යා ලකනවල පෙන්වනවා. මේ සැරේ අස්වැන මිලියන 3000යි. මිලියන 2800යි. ගිය 2000 එහෙම සංඛ්‍යා ලේඛන පෙන්නලා එතකොට දැන් අපේ ගෘහස්ත පරිභෝජනේ එන්න ටික වැඩි වෙනවා. එතකොට අපනයනේ ටික මුලදී දැනට අවුරුදු 10කට තිබ්බ කාලයක නෙමෙයි දැන් ඒක 100% විතර වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒකට හේතු වෙන්නේ දැන් දේශීය මේ අපේ පොල් තෙල් කර්මාන්තය අර මම කිව්වේ තරංකාරී මිලකට දැන් අපේ පාරිභෝගිකය හැම වෙලේම දැන් අපේ පැරණෝ ගමගේ මහත්තයා කෑමවල තිබ්බ ගුණේ නෙමේ අගුණේ දැනගෙන හිටියේ. ඔව්. අපේ පැරණි අපේ මුතුන් මිත්තෝ කෑමවල තියෙන අගුණේ තමයි දැනගෙන හිටියේ. එයාලා ඒ නිසා ගුණ මොකක්ද කියලා හඳුනාගත්තා. එතකොට දැන් අපේ අද පාරිභෝගිකය ඇත්තටම අද මාධ්‍ය සෑම දෙයක්ම
අද භාණ්ඩ අලෙවි කිරීමේ අර විද්‍යාව වෙනුවට මිත්‍යාව වපුරමින් ඉන්නේ මාධ්‍ය තුලන්. එතකොට ඒක තුලත් අපේ පාරිභෝගිකයාගේ මනස විකෘති වෙලා එයාලා හොයන්නේ හැම වෙලේම අඩු මිලට භාණ්ඩයක් ලබා ගැනීම තමයි හැම වෙලේම මේ කට්ටිය කතා. නමුත් දැන් හොඳ දේශීය දෙයක් ඇයි මිලක් දීලා පරිභෝජනය කරන්න බැරි එකට යන්න. දේශීය නිෂ්පාදනයක්නේ. නමුත් අර තරංකාරී මිලකට ඒ ආනයනකරුවන් මේක ගෑල්ලා මේ වෙළඳ පොළද. දැන් කොච්චර කිව්වත් දැන් අද වෙනකොට පොල් තෙල් හිගයක් මේ තුල නැහනේ. කඩේට ගිහිල්ලා ඉල්ලපුවාම පොල් තෙල් බෝතලයක් දැන් ඔබතුමා ගිහලා පොල් තෙල් ඉල්ලුවත් දෙනවා. ඒක දැන් ඔබතුමා දන්නේ නැහැ මේක නියම පොල් තෙල්ද මොකද්ද කියලා. ඒක ඔව් දැන් පොල් ගෙඩියක ගාන අහපුවාම සාමාන්‍ය භාෂාවෙන් කිව්වොත් එහෙම අපිට එළව පොල් පේන්න පුළුවන්. දැන් මේ නිසා මේ අපි මේ පොල් හා සම්බන්ධව බොහොම මේ හරි දීර්ඝ ඉතිහාසයක් අපිට තියෙනවා කියලා අපේ භාෂාවෙන්ම තේරෙනවා නේ. අපිට මේ දෙයයන්ට අපි බාරහාරවලුත් ගත්තේ පොල්. හැමතැනම අපි මේ කිරිඋතුරු මංගල්‍යෙත් පොල් තමයි ප්‍රධාන වෙන්නේ. ඒතකොට මේ පොල් හා බැඳිච්ච කතා බොහොමයක් තියෙන්න පුළුවන්. ජනප්‍රවාද කතා තියෙනවා කියන්නේම පොල් ගහ අපිට තියෙන නෑකම දුරයි කියලා. අපේ ඥාතිත්වයේ භාෂාව, අපේ සාහිත්‍ය, සංස්කෘතිය මේ හැම එකක් එකම පොල් ගහ හැදිලා වෙඩලා තියෙනවා. අපේ ඇදහිලි විශ්වාසත් එක්ක පොල් ගහ තියෙනවා. හැබැයි දැන් අදහන්න බැරි විදියට පොල් වලට මොන හරි වෙමින් තියෙනවා. කර්මාන්තයට මොන හරි වෙමින් තියෙනවා. පොල් ආශ්‍රිත විශේෂයෙන් තෙල් කර්මාන්තයට මොනවද වෙමින් තිබෙනවා. එච්චරයි අපිට තේරෙන්නේ. හැබැයි මේකේ ගැඹුරට යනකොට තමයි මේ ඇතම් කාරණා අපිට වැටහෙන්නේ. ඒ නිසා ඒ බඳු ගමනක් තමයි අපි අද සංවාදයේ ඔස්සේ යන්නේ. රැඳෙන්න අපි සමග අපි කෙටි විරාමයකට ගිහිල්ලා එනකම්. රට හදන මිනිසුන්ගේ වේදිකාව. ඔබ නැවතත් ජනපෞර සමගයි මේක් වන්නේ. අපි කතා බහ කරමින් ඉන්නේ සාම්ප්‍රදායික පොල් තෙල් කර්මාන්තයේ හෙට දවස. හෙට දවසක් පිළිබඳව හීනමවන්න ඕනම කෙනෙකුට අද දවස පිළිබඳව සාකච්ඡාවක් සංවාදයක් අවශ්‍යයි. බුද්ධික මහත්මයා දැන් මේ අද දවසේ දැන් මේ මා කලින් සඳහන් කළා වගේ අපි නිෂ්පාදනයේ පරිභෝජනයේ පැත්තකින් තියමුකෝ. දැන් අමුද්‍රව්‍ය කියන්නේ ලොකු ප්‍රශ්නයක් ලංකාවේ. මේ සම්බන්ධව මම හිතන්නේ විශාල ප්‍රමාණයකට රාජ්‍ය මුදල් වැය කරලා පඩි ගෙවමින් තියාගෙන ඉන්නවා. ඒකවල දැන් අපි මේ අස්වැන්න වැඩි කරන්න අපිට කොයිතරම් ලෝකේ තාක්ෂණය දියුණු වෙලා තියෙනවද? බොහෝ දේවල් පරිශන කරනවා. මේවා සම්බන්ධව ඇත්තටම මේ අපිට මේ සෑහීමකටපත් වෙන්න පුළුවන් දේ සම්බන්ධව මොකක්ද අපිට තියෙන්නේ? අනිවාර්යෙන්ම ගම්ගා මහත්තයා හොඳ ප්‍රශ්නයක්, හොඳ අවකාශයකට අපි ආවේ. මෙතනදී මේ බහුජාතික සමාගම් කවදාකවත් රටක් දියුණු කරන්න ඇවිල්ලා නැහැ. ඒ රටේ තියෙන සාරය උරා ගන්න, උරා අරගෙන ඒක සමතලා කරලා දාලා ඒක විනාශ කරන්න මිසක් ඒගොල්ලන්ගේ පාලනය යටතේ තියාගන්න මිසක් වහල්ලු බිහි කරනවා මිසක් ඒගොල්ලන් කවදාකවත් රටක් දියුණු කරලා රටක් ස්වයංපෝෂිත වෙනවා බලන්න කිසි අවශ්‍යතාවයක් නැහැ. ඒක තමයි සත්‍ය. මේක තීරුම් ගන්න ඕන. මේ අපේ පාලකයෝ රජේ නිලධාරීන් මේක ඇත්ත මේකයි කියන එක පිළිගන්න. ඕන් කවදාකවත් අපේ රටට ඇවිල්ලා නැහැ අපේ රට හදන්න. එතකොට මේ රටේ මේ තියෙන ආයතනවල ඉතාමත් හැඟීම්බරව ඌමනාවෙන් වැඩ කරන රාජ්‍ය නිලධාරීන් 70%ක් 80ක් අනිවාර්යෙන් ඉන්නවා. ඒක වගකීමකින් මම කියනවා. නමුත් ඔය අතරේ ඉන්නවා මේ බහුජාතික සමාගම සොච්චමකට හවුවෙච්ච කොට්ටාසය. මේ සොච්චමකට හවුවෙච්ච කොට්ටාසට ඒගොල්ලන් වීදම් ගන්නවා මේ අවුරුද්දට සැරයක් පිටරට සවාරියක් කොහරි ෆැක්ටරියක් බල්ලා එන පිටරට කොහ කියන්න පොඩි ගාණක් අතර දුන්නම මේ සත්‍ය වසන් කරන්න පුළුවන් අර කුඩා දෙනාට. සමහර නොමිලේම කරන්න පුළුවන්. නොමිලේනුත් කරන්න පුළුවන් පොඩි දෙයක් ලබාගෙන. නිකන් අර කළු සුද්දෝ වගේ ඉන්න කොට්ටාසයක් තියෙන්නේ. අර ගැතිව වහල් කමින් ඉන්න කොට්ටාස ඒගොල්ලන් නොමිලේ කරලා දෙන්න. මොකද ඒගොල්ලන් හිතා ගන්න මේක සත්‍යයක් නෙමෙයි. මොකද මනස ඒගොල්ලන්ගේ විකෘති වෙලා ඉවරනේ ගමකම. ඉතින් මේගොල්ලන්ගේ මේ කල යුතු සත්‍යතාවය ඉටු වෙන්නේ නැහැ මේ පුද්ගලයන්. ඒගොල්ලන් කරන්නේ නැහැ. මන්දගාමීව ඒගොල්ලන් හරස් කපන අර ඉහලින් ලැබෙන නියෝගය ක්‍රියාත්මක කරන්න මේව කරගෙන යන්නේ. දකුණට යන්න ඕන නම් වමට ගිහිල්ලා උතුරට ගිහිල්ලා තමයි දකුණට එන්නේ. එතකොට ඉතින් වෙන්න තියෙන දේ වෙලා ඉවරයි. ඒක තමයි මේ සත්‍ය කතාව.
ඉතින් මෙතන තියෙන මේ රාජ්‍ය නිලධාරීන්ගේ තියෙන අකාර්යක්ෂම භාවය තමයි මේ සියලු දෙනා මේ සියලු දෙනා ගැන මම කතා කරන්නේ වැඩි කොටසක්ට කරන්න ඕන. නමුත් අපි අර තීරණ ගන්න කොටසේ ඉන්න සුළු දෙනාට පුළුවන් මේක අනිත් පැත්තට හරවන්න. ඒක තමයි මේ වෙලා තියෙන්නේ. කර්මාන්තරත් එහෙම. කර්මාන්තරත් උනේ ඒක තමයි. කර්මාන්තරත් මට අපිට කියන්න පුළුවන් ගොඩාක් දේවල් තියෙනවා. දැන් වෙන්න යන දේවල් ටිකකුත් මම කියට අපි මේ සාකච්ඡාව අපි ඉදිරියට මම හෙලිදරව් කරන්නම්. ගමක මහත්තයා ඒක කිව්වොත් අපිට මේ රජයේ අරන් තියෙන මේ තීරණයට දැම්මම මේ කූට ව්‍යාපාරිකයෝ ටික රාජ්‍ය නිලධාරීන් කීප දෙනෙක් එකතු වෙලා දැන් කරන්න යන දේ අපි දැන් අපිට දැනගෙන තියෙනවා. අපි බලමු ඉදිරියේදී මොකක්ද හෙලිදරව් කියන කාරණේ දැන්. ඇත්තම කාරණය මේ අපේ රට හදන්න අවශ්‍ය නම් අපේ කර්මාන්ත ටික දියුණු කරන්න ඕනේ. මේ කර්මාන්ත ටික ඔසවා තබන්න ඕනේ. ඒක බොහොම සරල කාරණයක්. අපි තුෂාර මහත්මයා දැන් මේ සරල කාරණේ තේරුම්ගෙන සෞභාග්‍ය දැක්මසේ ජනතාව පෙළගස්වන්න තියෙන වෙලාවක් මේ. ඒකෝර දැන් මේ කර්මාන්තයක් හැටගත්තාම ඔබතුමාලට හැකියාව තියෙනවද මේ තියෙන ඉල්ලුම ශ්‍රී ලංකාවේ පොල් තෙල් ඉල්ලුම සපුරාලීම සඳහා අවශ්‍ය නිෂ්පාදන ටික කරන්න? පැහැදිලිවම තියෙනවා ගමගේ මහත්තයා. අපේ කර්මාන්ත සියලු දෙනාටම ඒ ධාරිතාව තියෙනවා. නමුත් කර්මාන්ත මම අර මුලින් කිව්වා වගේ ක්‍රමක්‍රමයෙන් මේ අමුද්‍රව්‍ය නැතිකම මම විශේෂයෙන්ම මේ වෙලේ සඳහන් කරන්න ඕනේ. දැන් මේ පොල් ආශ්‍රිත කර්මාන්ත ශාලාවේ දැන් අඩුම සැලකිල්ල දක්වන්නේ මේ පොල් තෙල් කර්මාන්තයට. අඩුම සැලකිල්ලක් ලැබිලා තියෙන්නේ මේ පොල් තෙල් කර්මාන්තේ. එතකොට මේ අපනයනයේ සඳහා කර්මාන්ත වේ යෙදී සිටින අපනයන කරුවා හැම වෙලේම ඔවුන් ඒ පොල් ටික මිලදී අරගෙන ඔවුන්ගේ ඉතුරු වෙන බයි ප්‍රොඩක්ට් කියලා කියන්නේ අපි අතුරු නිෂ්පාදනයන් ටික නිෂ්පාදන ක්‍රියාවලියට සම්බන්ධ කර ගැනීමට තමයි මේ තෙල් මෝල් ටික තියන් ඉන්නේ. ඒතකොට දැන් සමස්ත ක්‍රියාවලිය තුළදී ඒ අතුරු නිෂ්පාදන වලින් කර්මාන්ත ශාලා වලට කර්මාන්ත ශාලා ධාරිතාව 150ක් විතර. අනිත් 150ම වැහිලා කියලා තියෙන්නේ මේ අමුද්‍රව්‍ය. එතකොට එවුන් හැම වෙලේම මේ අර බුද්ධික මහත්තයා කිව්වා වගේ රාජ්‍ය නිලධාරීන් සමග සම්බන්ධ වෙලා ඕන් නිකන් සුදු අලියෙක් මවාපානවා. මේ අපේ රටට අවශ්‍ය පොල් තෙල් මේ නිෂ්පාදනය කරන්න බෑ. ඒ නිසා මේ නිසා පිටරටින් ගේන්න ඕනේ කියලා අර ආනයන කරුවන් සමග අර අපනයන කර්මාන්තවල නිලී සිටින කර්මාන්ත කරුවන් සමග එක් වෙලා ඇත්තටම මේ දේශීය පොල් තෙල් කර්මාන්තයට තියෙන අඩුම කුඩම්මගේ සැලකිල්ල. ඒ නිසා තමයි අද පොල් තෙල් කර්මාන්තයේ ක්‍රමයෙන් අර පරිහානියටපත් වෙලා තියෙන්නේ. එතකොට මේක පරිහානියටපත් වෙලා ගිහිල්ලා පොල් තෙල් කර්මාන්තයක වැහිලා ගියාම අර පිටරටින් ගේන තෙල් ආනයන කරුවා ඒකාධිකාරයක් ගොඩනගෙනවා. ඒ ඒකාධිකාරයේ ගොඩනගෙන තුල ඔහුට පුළුවන් වෙනවා මේ රටේ සමස්ත තෙල් අවශ්‍යතාවය සපුරාලන්න ඔහුගේ ලාභය තර කරගන්න. ඒ විතරක් නෙමෙයි ගමගේ මහත්තයා. ඔහුට හිතනලාට පුළුවන් මේකේ මිල අඩු කරන්න පුළුවන්. මිල වැඩි කරන්න පුළුවන්. වෙළඳ පොළ තුල හිගයක් මවාපාන්න පුළුවන්. මොකද දැන් කර්මාන්ත ශාල ටික වැහිලා ඉවරයිනේ. තෙල් කර්මාන්ත ශාල ටික වෙලා. ඉතින් ඒ නිසා තමයි අපි මේක සමස්ත ජාතියේම වගකීමක් වශයෙන් අපි මේ කර්මාන්ත කරුවෝ ටික එකතු වෙලා අද මේ පාරට බැහැලා මේ හඩ නගන්නේ අපිට උදව් කරන්න අපිට මේ දේශීය කර්මාන්තේ පොල් ගහ ගත්තාම පොල් ගහ ආශ්‍රිත මුල්ම කර්මාන්තේ තමයි පොල් තෙල් කර්මාන්තය කියන්නේ. මං හිතන්නේ මේ පොල් ගහ ඉතිහාසයේ වසර 1500 2000කට අතීතයට අරන් යනවා. එතෙදි මුලදීම අපේ මේ පොල් කර්මාන්ත ආශ්‍රිත කරේ ඒ එක නිෂ්පාදනයන් කරේ මුලින්ම තෙල් සඳහා පාවිච්චි කරේ ඇත්තටම මේ තෙල් කර්මාන්තය තමයි මුල්ම මේ පොල් ගසේ කර්මාන්තය. එතකොට අද ඇයි ඒ කර්මාන්තය හරිම සෝතනීය තත්ත්වයටපත් වෙලා තියෙන්නේ? එතකොට අර අපනයන කරුවා. එතකොට රජයත් බලන්නේ අපනයන කරුවගේ පැත්ත. මොකද ඩොලර් නෙන්නේ. ඩොලර් එන්නේ. ඒත් හොඳට විග්‍රහ කරලා බැලුවොත් ගමගේ මහත්තයා අපි ඉඟුරු දීලා මිරිස් ගත්තා වගේ වැඩක් කරන්නේ. අපේ සමස්ත පොල් අපනයනේ ආදායමට වඩා අර පිරුපහදු නොකළ තෙල් ගේනවා ඊ වගේ දෙගුණයක් ඩොලර් යට කරලා. නමුත් රජයක් හැටියට නිලධාරීන් කියන්නේ මේ අපනයනේ නවත්තන්න බෑ. මේ අපනයනේ කරන්න ඕන අපනයනේ ශේත්‍රයේ ඒක මේ රටවල් වලට කරා යුතුයි. ඒක තමයි ප්‍රධාන ඉලක්කය අපනයන ආදායම. නමුත් අරක සංසන්දනාත්මක බලද්දි දේශීය කර්මාන්තෙත් වැහිලා ගිහිල්ලා දේශීය පරිභෝගිකයට හොඳ තෙල් ටිකකුත් නැතුව ගිහිල්ලා අවසානයේ සිද්ධ වෙන්නේ
අර ඒකාධිකාරයක් ආනයන කරුවත ගොඩනගලා ඔවුන් කියන තෙල් ඔවුන් ගේන තෙල් ටික මේ අපේ සමාජය තුළ සමාජගත විය. අපි බුද්ධික මහත්මයා දැන් මෙතුමා කියන කාරණයක් තුළ දැන් පොල් තෙල් අපිට දෙන්න පුළුවන් ලංකාවේ අවශ්‍යතාවයට දෙන්න පුළුවන්. නමුත් ගැටලු තියෙනවා මේ වෙළඳපොලේ හැසිරීම. ඒතකොට දැන් මේ මිල සම්බන්ධව ඔබතුමාලට කිසියම් සෑහීමකට පත් වෙන්න පුළුවන්ද මේ දෙන්න මිල? දැන් අපි දන්නවා අමුද්‍රව්‍ය මිලදී ගත්තයින් පස්සේ කර්මාන්තකරුවා ලොකු නිෂ්පාදන වියදමක් එකට දානවා. ඒක සකස් කිරීමේ වියදමක් දානවා. සකස් කිරීමේ වියදම මත තමයි තීන්දුව කරන්නේ මේ භාණ්ඩය කොපමණ මුදලකට අලෙවි කරනවාද. ඒකට ඒ තමයි ලාභ සීමාව. ඒකට බඳු ඒ නිසා මේ කර්මාන්තේ වැටුණයි කියලා බොහෝ අය කියන මේක ලාභයක් නෑ. පාවඩ ලබන කර්මාන්තයක් වයි කියන කාරණයක් නිසා. ඒක සත්‍ය අසත්‍ය මොකද්ද? ඒකෙත් එක සත්‍යතාවයක් තියෙනවා ගමගේ මහත්මයා. මේකට ප්‍රධාන හේතුනේ අපේ රටට ලොකු සාපයක් වෙලා තියෙනවා. මේ රටේ යම් ආනයනකරුවෝ කීප දෙනෙක් පිරිපහදු කිරීමේ කර්මාන්ත 10ක් 15ක් මේ අතේ ඇඟිලි වලින් ගණන් ගන්න පුළුවන් පිරිපහදු කිරීමේ කියලා කර්මාන්ත කීපයක් තියෙනවා. ඒකේ වැඩ කරන සේවකයෝ 4යි නැත්නම් 5යි ඉන්නේ. මේගොල්ලන්ගේ ධාරිතාව ගත්තොත් මේ ලංකාවටම අවශ්‍ය කරන තෙල් ටික මේගොල්ලන් පිරිපහදු කරන්න කියලා කර්මාන්තය ඒගොල්ලන් හදාගෙන තියෙනවා. මේගොල්ලන් ඔක්කොම වැඩි දෙනෙක් සම්බන්ධයි අර බහුජාතික සමාගම් වල පිටරට සමාගම් වලට සම්බන්ධයි. මේගොල්ලන් මොකද කරන්නේ? රටට අනවශ්‍ය ලෙස බදු සහන ලබාගෙන බදු වංචා කරලා ලංකාවට මේ අනවශ්‍ය ලෙස තොග ලංකාවට ගෙනත් ඒගොල්ලන්ගේ බහලුම් වල එකතු කරගෙන ඊට පස්සේ අවශ්‍ය අර තුෂාර මහත්තයා කිව්වා වගේ අවශ්‍ය වෙලාවට මිල වැඩි කරන්න අවශ්‍ය වෙලාවට මිල අඩු කරන්න ඉතාමත් ප්‍රමිතියකින් නැති තෙල් ආනයනය කරලා ඒක ලංකාව වෙළඳ පොළට දමීමෙනුත් මිල විකෘතියක් ඇතිකොට මේ විකෘතියට හවුවනවා අපි වගේ පාරම්පරික නිෂ්පාදකයෝ. දැන් අද අපි පොල් ටිකක් අද පවතින මිලට අරගෙන ඒකෙන් තෙල් නිෂ්පාදනය කරලා විකුණන්න ගියපම අර මනුස්ස අර ආනයනකරු දන්නවා මෙන්න මෙච්චර තෙල් ප්‍රමාණයක් එනවා. එතුමා බස්සනවා මිල. ඒතර අපිට විකුණ ගන්න බෑ. අපේ ඉතින් ඔක්කොම ඒ තෙල් ටික අඩු මිලට දුන්නම අපේ තියෙන හද්ද සංවාරයක් තියෙන අපේ තියෙන දේවල් ටික නැති වෙලා යනවා. මොකද අපි වැටෙනවා බිමට. එතුමා ආයිත්සරක් අපි අපේ ආයතන වැහුවම මේගොල්ලන් මිල වැඩි කරගන්නවා. ආයිත් අපේ මිලට පොල් ටිකක් අරගෙන වැඩ කරපුවම ආයිත්සර කොහොමින්. ඉතින් මේ මිල විකෘතිය කරන්නේ මේ බහුජාතික සමාගම් දෙන මූල්‍යම ශක්තියින්ද. ඒ ශක්තිය අපිට නැහැ. ඉතින් අපිට මේ කර්මාන්ත කරගන්න. දැන් මේ කර්මාන්තේ තියෙන මිනිසුන්ට බංකොලොත් භාවය ඇති වෙන ප්‍රධාන හේතු වෙන්නේ ඔන්න ඔය විකෘති කිරීම තමයි. ඒ කියන්නේ මේ කර්මාන්තකරුවගේ වරද නෙවෙයි මේක මේ පිටස්තරේ ඉඳන් කවුරු හරි මේක මෙහෙවනවා. ගමගේ මහත්තයා මේ කර්මාන්තකරුවෝ නෙමෙයි මේක මම කියන්නේ මේ තීරණ ගන්න ඉන්න නිලධාරීන් කොට්ටාසයක් ඉන්නවනේ. මේ ඇත්තටම මොන අපි හොඳම උදාහරණයක් කියන්න මේක හැම රජයකම 1980 ඉඳන් පත්වෙච්ච සෑම රජයකටම අපි රජවල් කීයක් පත් කරගත්තද? රජවල් කීයක් අපි පැරද්දුවද? ඒත් මේ දේ වෙනස් වුණේ නැහනේ. එහෙනම් මේ රජයේ ඉන්න මැති ඇමතිවරුන් ජනාධිපතිලාට කොලේ වහලා ඇස් අන්ධ කරලා වැඩ කරන නිලධාරීන් කොට්ටාසේ ක්‍රියාමාර්ගය අපිට ඒගොල්ලන් නෙමෙයිද මේ තීරණ අරන් තියෙන්නේ. ඒක තමයි අපේ මේක සොයා ගැනීම. දැන් මේක මේ හරි අසාධාරණ කතාවක් බවට පත් වෙනවා. මොකද මේ පොල් තෙල් මේ අනාදිමත් කාලෙක ඉඳලා මිනිස්සුන්ගේ ජීවිතෙත් එක්ක හැදිලා වැඩිලා ඔළුවෙත් ගාගෙන මේ ආහාරයටත් අරගෙන ඊට පස්සේ තෙල් මල් පහන් අරගෙන අපි බුදුනුත් වඳින්න ගිහිල්ලා හැමතැනම ඊට පස්සේ මහා උත්සවවල අපි දල්වන්නේ පොල් තෙල් පහන. ඒකෝද මේ පොල් තෙල් සමස්ත මානව ශ්‍රී ලංකාවේ මානව සංස්කෘතියේ හැමතැනම ඉන්නවා. ඒකෝද මේවා වෙනස් වෙමින් ඒ පිටස්සරින් තෙල් එනවා අපිට. ඒකෝද මේවා කර්මාන්තයක් හැටියට තෙල් කර්මාන්තෙට මේවා බලපාන්නේ කොහොමද? අපි විරාමෙන් අනතුරු කතා කරමු. රැඳෙන්න ජනපෞර සමග. රට හදන මිනිසුන්ගේ වේදිකාව. ඔබ නැවතත් ජනපරු සමගයි එක්වන්නේ රට හදන වේදිකාව. අපි කතාබහ කරමින් ඉන්නේ සාම්ප්‍රදායික පොල් තෙල් කර්මාන්ත හෙට දවස පිළිබඳව. ඇත්තටම
සාම්ප්‍රදායික ජනජීවිතයත් එක්ක තාමත් අපේ ජීවිතේ බද්ධ වෙච්ච කතාවක් තමයි මේ පොල් තෙල් කතාව. හැබැයි අපි අද දවසේ අපි දන්නේ අපේ සමහරට පොල් තෙල් වෙනුවට අපිට ඇවිල්ලා තියෙනවා වෙන වෙන තෙල් වර්ග. හැබැයි අපි එන්නේ අපි දන්නේ දැනන් හිටියේ නැහැ පොල් තෙල් කර්මාන්තකරුවගේ නික්ම යෑම නිසා මේ එන්නේ කියලා. ඉතින් හැබැයි මේක මේ නික්ම යෑමකුත් නෙමෙයි මේකේ බුද්ධික මහත්මයා මේ කතාවේ හැටියට මේ තියෙන්නේ මේ පිටපත හැටියට තියෙන්නේ මේ පොල් තෙල් කර්මාන්තකරුවා ඉවත් කිරීම මේ කර්මාන්ත ශේෂ්ත්‍රයෙන් ඉවත් කිරීම මරා දෙවි. දැන් ඒක මේකට පැහැදිලි කරගෙන තියෙනවනේ අපි දැන් ඒකට දැන් කර්මාන්තයක් හැට අපි දැන් බොහෝ දෙනෙක් කියනවනේ මේ තියෙන පොල් ටික දීලා අපි එළියෙන් මොන හරි ගන්නලා කමු කියලා වගේ එකඟතාවයකට එන්න පුළුවන් ඉස්සරහට. එච්චර අපි එච්චර මහන්සි වෙන්න ඕනේ නැහැ. ඊළඟ කාරණේ දැන් අපි හිතුවොත් එහෙම කර්මාන්තයක් හැටියට පොල් තෙල් විතරක් කරලා අපි මේ පොල් කර්මාන්තය ගොඩ දාන්න බෑ. පොල් ආශ්‍රිතව දැන් පොල් තෙල් කර්මාන්ත කරුවට මොකද්ද මේකේ තියෙන වාසිය? රටට තියෙන වාසිය මොකද්ද? මේකෙන් තියෙන අමතර වාසිය මොනවද? ඔබතුමාලට මේක ඔප්පු කරන්න පුළුවන් ද ආර්ථික පාරිසරික සමාජීය වශයෙන් මේකට තියෙන වාසිය? ඔව් ගමගේ මහත්තයා සම්පූර්ණ නිෂ්පාදනය තුල සමස්ත ක්‍රියාවලිය තුල පොල් තෙල් නිෂ්පාදනයට ගන්න බෑ. ඒක අපි පිළිගන්නවා. නමුත් සමස්තයක් වශයෙන් යම්කිසි ප්‍රමාණයක් මේ පොල් තෙල් කර්මාන්තයටත් මේ පොල් අස්වැන්නෙන් ආවනේ. පොල් කර්මාන්තේ ඒ නිසානේ මේ තෙල් කර්මාන්තසල ඇති වෙලා මේ බිහි වෙලා කර්මාන්තකරු වශයෙන් අපි ඒ කර්මාන්තේ නියලයේ සිටියේ. එතකොට ඒක අද වෙනකොට ක්‍රමක්‍රමයෙන් වියකී යන්නේ මේ දේශීය අමුද්‍රව්‍ය හිගයක් මවාපෑන් නිසානේ. ඒකයි අපි මේ ඇත්තටම පැහැදිලි කියන්නේ අපේ මේ කර්මාන්තයට මේ ඉවත් කරන්න තමයි මේ හැම උත්සාහයක්ම දරන්නේ කියලා. ඉතින් ඒකේ අතුරු ප්‍රතිඵල දැන් තෙල් නිෂ්පාදනයේ නැති නිසා අද ගමගේ මහත්තයා අද තෙල් නිෂ්පාදනයේ නැති නිසා ඒකේ අතුරු ප්‍රතිඵලයක් වශයෙන් එන පුන්නක්කු ටික. අද පුන්නක්කු විඩයක් තියෙනවා රට පුරාම. එතකොට ඒකෙන් එන අපි තවත් අතුරු නිෂ්පාදනයන් තියෙනවා. ඒ වගේ හිගයක් තියෙනවා. ඒතකොට ඒ වගේ දුර කර්මාන්ත තුළ නිලී අද ඒ මිනිස්සුන්ටත් අද යන්නේ මන් නැති වෙ සිටිනවා. එතෙන් පුන්නක්කු ටික අරන් ගිහිල්ලා සත්වයන්ට දැන් අර කිරි නිෂ්පාදනය ඇත්තටම ලංකාව ගත්තොත් කිරි නිෂ්පාදනයට අවශ්‍ය පුන්නක්කු දේශීයව නිෂ්පාදනය කරා මේ පොල් තෙල් කර්මාන්ත ශාලා තුල. නමුත් අද පොල් තෙල් කර්මාන්ත ශාලා පත්වලා තියෙන ඉරණම නිසා අද කිරි කර්මාන්තයට දැන් ලෙස බල දැන් ගමගේ මහත්තයා පෞගේ දවස් වල යනවා රජරට හරක් මැරෙනවා කන්ට නැතුව. එයා උන්ගේ තෘණභූමිය නැතුව උන්ට කෑම නැතුව උන් මිය යනවා. එතකොට උඩරට පළාතේ උන්ගේ තෘණභූමි උන්ගේ අර තේවතු වලට කෘමිනාශක සීම නිසා උන්ට තනකොළ හොයාගන්න බෑ. උන් පුන්නක්කුම තමයි ගොඩක් වෙලාවට කිරි නිෂ්පාදනයේ නිලී සිටින්නේ. ඒ නිසා අද මේ තෙල් නිෂ්පාදනයේ නැති නිසා අද පුන්නක්කු කිලෝ එක සාමාන්‍ය රුපියල් 80කට විතර වෙළඳ පොලේ මිල නියම වෙලා තියෙනවා. ඇත්තටම කිරි ගොවියා කියන්නේ අපිට මේ රුපියල් 80කට අරගෙන මේ කිරි නිෂ්පාදනයේ කිරි හරකට දීලා අපිට මේ කිරි අලෙවි කරන්න බෑ. අපි නිකන් අතින් කාල හරක් බලනවා වගේ වැඩක් කියලා තමයි කිරි නිෂ්පාදනය කියන්නේ. ඉතින් මේ පොල් තෙල් කර්මාන්තය රැක ගැනීම තුලින් අද දේශීය කිරි කර්මාන්තයට සෑහෙන රුකුලක් අනුබලයක් ලැබෙනවා. කිරි ගොවියාව ආරක්ෂා කරන්න පුළුවන්. ඒ මගින් ඇත්තටම ලොකු විදේශ විනිමයක් අද සත්වාහාර සඳහා වැය වෙනවා නම් ඒකත් නවත්වගෙන දේශීයව කර්මාන්තය රැකගෙන කිරි කර්මාන්තයට අවශ්‍ය පුන්නක්කු ටික අපිට සහන මිලකට ලබා දෙන්න පුළුවන් ඇත්තටම. ඔය කියන දෙකෙන් පංගුවට වැඩි අඩු මිලකට අපේ කර්මාන්තික ටික නිෂ්පාදන ක්‍රියාවලිය යෙදුනොත් අපිට පුන්නක්කු ටික පැහැදිලිවම මේ කිරි කර්මාන්තය සඳහා අපිට දෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි අපි මේ කියන්නේ අපේ කර්මාන්තයට මේක අතුගාලා දාන්න හදන්න එපා. මේ කර්මාන්තයට අත දීලා මේ කර්මාන්තය ආරක්ෂා කරලා මේ දේශීය පාරිභෝගිකයයි පොල් තෙල් කන පාරිභෝගිකයයි මේ කිරිගොඩට අවශ්‍ය අතුරු නිෂ්පාදනයයි මේ මගින් අපිට ලබා දෙන්න පුළුවන් කියලා තමයි අපි කියන්නේ ගමගේ. දැන් මේ අපේ දන්නේ බොහෝ වෙලාවට පොල් ආශ්‍රිත කර්මාන්ත කිව්වහම පොල් ආශ්‍රිත හඳුනාගත්ත කර්මාන්ත යම් ප්‍රමාණයක්. හැබැයි තෙල් කර්මාන්තයේ ඇතුලේ තව කර්මාන්ත තියෙනවා කියන එක ටිකක් හිතන්න ඕන කාරණයක්. දැන් මනසට පොඩි අභ්‍යාසයක් දෙන්න ඕනේ. දැන් පොල් තෙල් කර්මාන්තය ඇතුලේ කර්මාන්ත බොහොමයක් තියෙනවා. කිරි කර්මාන්තයට සම්බන්ධ වෙලා තියෙන නිසා මේ ඇතම් කර්මාන්ත වල ගිහිල්ලා තියෙන අතුපතර විහිදිලා තියෙනවා හැම ශේෂ්ත්‍රයක්ම. ඒක හරි වටිනා කතාවක්. ඒ නිසා
අපි බුද්ධික මහත්තයා දැන් පොල් තෙල් ඇතුලේ තියෙනවා කතා ගොඩක් කතාන්දර ගොඩක් තියෙන එක කොහොම නිමා කරන්නද කියලා ප්‍රශ්නයක් තියෙනවා. අපි ඒක දිගටම කතා කරන්න වේවි. නමුත් දැන් අපිට නිෂ්පාදකව හැටියට හෙට දවස ගැන කතා කරනකොට දැන් එකක් තමයි දැන් අමුද්‍රව්‍ය තිබුණා කියමුකෝ. දැන් කෙසියම් නිමි භාණ්ඩයක් බවට පත් වෙන්නේ නැහැ අමුද්‍රව්‍ය තිබූ පමණින්. එම්ම අමුද්‍රව්‍ය එකතු කරලා සකස් කරලා කෙසියම් තාක්ෂණික ක්‍රියාවලියක් තියෙනවා. මෙතනින් පස්සේ තමයි පාරිභෝගිකයා දක්වා මේ මාවත හැදෙන්නේ. ඒතකොට දැන් අමුද්‍රව්‍ය තිබූ පමණින් අපිට මානව සම්පත තාක්ෂණය යනාදී කාරණාවල ශ්‍රී ලංකාව තුළ ප්‍රමාණවත්ව තියෙනවද දැන් මේ කර්මාන්තය හදන්න ඕන? ගමගේ මහත්මයා අපේ කර්මාන්ත මේ ඊයේ පෙරේද පටන් ගත්ත කර්මාන්ත නෙමෙයි. අපේ ගම්මවල් හැදුනේ මේ කර්මාන්තය අවට. මම හොඳ කතාවක් කියන්නම්. හලාවත තඹගල්ල කියන ගමක් තියෙනවා. ඒක තමයි අපේ ෆැක්ටරිය තියෙන්නේ. මගේ ව්‍යාපාරය තියෙන්නේ. ඒකේ අවට ගම්මාන 4ක් තියෙනවා. ඒ ගම්මාන 4ම හැදුනේ මේ ෆැක්ටරිය වට කරලා. මොකද මේක සුරක්ෂිත රැකියාවක් තිබීම නිසා. ජීවත් වීමට මාර්ගයක් තියෙනවා. මේ ග්‍රාමීය ආර්ථිකය කියන දේ අපේ ලංකාවේ ඉතාමත් ඒකල ග්‍රාමීය ආර්ථිකය ඉතාමත් හොඳ තත්ත්වෙන් තිබ්බ ගමගේ මහත්මයා. හදිසි අවස්ථාවකදී ණයක්, ගෙදර මරණයක් සිදු වෙනවා, පන්සලට ආධාරයක් අවශ්‍ය වෙනවා, කෝවිලට ආධාරයක් අවශ්‍ය වෙනවා, ගෙදර මගුල් ගයක් ඇති වෙනවා. මේ සියලුම අවස්ථා ඒ කාලේ කියලා බැංකුවලින් ණයකට නෑ ගමගේ මහත්මයා. ඒ වැඩ කරන ආතනට ඇවිල්ලා ඒක ඒ ඉල්ලුපොම ඒක ඒ සැනෙන් ඒක ලැබුණා එතුමාලට. ඒක තමයි ඒගොල්ලන්ගේ තිබ්බ සම්බන්ධය. ඒගොල්ලන්ගේ ග්‍රාමීය ඒතර ස්වයංපෝෂිත වුණා ඒ දුවිය. ඉස්කෝලේ ළමයිගේ පොත් ටික අරගන්න තාත්තට යන්න උනේ නෑ මේ බැංකු ඕඩි එකක් ගන්න. ඒ කර්මාන්ත අයිතිකරුවෝ ටික ඒ ග්‍රාමීය ඒ තමන්ගේ වගකීම තමන්ගේ දරුවෝ හැටියට සැලකලා ඒ දරුවන්ට ගන්නුවේ. පාසල් වලට උදව් කරලා තමන්ගේ දරුවෝ යන ඉස්කෝලේ ගැන හිතලා. ඒ සුන්දර පරිසරය ඒ ග්‍රම හැදිලා මේ රට ස්වයංපෝෂිත වෙච්ච ඒ අවස්ථාව මේ 1980 ගණන් වලින් පස්සේ මේ කාලකන්ණය මේ 40 වසරක සාපේහිත මේ සම්පූර්ණ අපේ සමාජය වෙනස් වුණා ගමක මාත් අද තාමත් අපිට ඒක නිවැරදි කළ හැකි. මම මේ වගකීමකින් කියන්නේ ඒක නිවැරදි කළ හැකි. එයාට අපිට අවශ්‍ය අපි ඒක නිවැරදි කරන ක්‍රමවේදය දන්නවා. දැන් අපිට හෙම්බත් වෙලා දැන් අපි කඩා වැටලා තියෙන. අපිට පොඩි සහයෝගයක් ඕනේ. අපි අමුද්‍රව්‍ය සහයෝගය දැන් මේ අපිට ආශිර්වාදයෙන් අපිට දැන් ලැබෙනවා. තාක්ෂණය ඔබතුමාලට තියෙනවා. තාක්ෂණෙත් තියෙනවා ග්‍රාමීය ආර්ථිකයේ නගා සිටින ක්‍රමවේද අපි හොඳින් දන්නවා ගමක මාත්. දැන් සමහර විට මේ නිෂ්පාදන ක්‍රියාවලිය තුළ පොල් තෙල් යනාදී දේවල් වලට දැන් අපි ලෝකේ නවීන තාක්ෂණය තියෙනවා කියලා විශ්වාස තියෙනවානේ. දැන් සාම්ප්‍රදායික කර්මාන්තයක්නේ. සාම්ප්‍රදායික කර්මාන්තයකට පොල් තෙල් කර්මාන්තය අදාළ අංගෝපාංගත් එක්ක නවීකරණය වුණාද? විද්‍යාත්මකව ඇතැම් රසායනික ද්‍රව්‍ය එකතු වෙන්න පුළුවන්, විෂ වර්ග එකතු වෙන්න පුළුවන්. නමුත් මේවා පුස් කෑමේදී තව දේවල් එකතු වෙන්න පුළුවන්. මේ සම්බන්ධව ඔබතුමාලා පරීක්ෂණය කරමින් කිසියම් ඒ විදිහ අභ්‍යාස කරලා තියෙනවද? කාට හරි අභියෝග කරන්න පුළුවන් ආකාරයකට මේකේ පාරිශුද්ධතා ප්‍රමිතිය සම්බන්ධ විශේෂයෙන් ගමගේ මහත්මයා මම ඔබතුමාට හොඳ උදාහරණයක් දෙන්න. දැන් අද පොල් තෙල් කර්මාන්තේ ඉතාමත් ඉහළ මට්ටමේ තියෙන එක අංගයක් තමයි මේ වර්ජින් කොකොනට් ඔයිල්. ඔබතුමා දන්නවද අපි සෙක්වින් කෑවෙත්තේ වර්ජින් කොකොනට් ඔයිල් කියලා? ඔබතුමා විශ්වාස කරන්න. ඔය වර්ජින් කොකොනට් ඔයිල් කියන්නේ සෙන්ටිග්‍රේඩ් අංශක 60කට අඩුවෙන් සම්පූර්ණ ක්‍රියාවලිය කරන්න ඕන. එපමණයි. ඒක වෙන ලොකු තාක්ෂණයක් නෑ ඒකේ. අපි ඒ කාලේ මොකද්ද කරේ? අවුවට දාලා කොප්පර ටික වේලා ගත්තා. හොඳින් වේලා ගත්තා. ඊට පස්සේ ඒක හීනියට කෑලි කබලා සෙක්කුවට දැම්ම. සෙක්කුවේ හරකගේ මාර්ගයෙන් ඒක ඇඹරුවා. ඇඹරලා තෙල් ටික දාගත්තා. පෙරහන් කඩ 7කින් ඒක පෙරාගත්තා. ඉතින් ඉතින් එහාට දෙයක් දැන් මේ වර්ජින් කොකොනට් ඔයිල් කියලා කරන්නේ නැහැ ගමගේ මහත්තයෝ. ඒකම තමයි තාමත් කරන්නේ. ඒ එදා කරපු හරි දේ තමයි අදත් හරි දේ කියලා ගන්නෙ. ඊට මගදී ආපු අර බහුජාතික සමාගම කීපුවා දේවල් කිසි දෙයක්. හැබැයි අපේ ආදි මිතුන් කරපු දේවල් හේතුව දැනගෙන අපි ලොකු වචන පාවිච්චි කරලා ඒකට දැන් කරනවා. ඒක ඇත්ත. ලොකු වචන අර ඉංග්‍රීසි වචන පාවිච්චි කරලා කියනවා. නමුත් අපේ මුතුන් මිත්තු කෑවෙත් වර්ජින් කොකොනට් ඔයිල් තමයි. මම මේ වගකීම් සෙක්කු තෙල් කියන්නේ වර්ජින් කොකොනට් ඔයිල් වෙන කිසි දෙයක් නැහැ ඒකේ. මේ ප්‍රමිතිය සම්බන්ධව 100%ක් ඔබතුමාලාට සහතික වෙන්න පුළුවන් ශ්‍රී ලංකාවේ පාරිභෝගිකයන්ට සහ වෙළඳපොළට මේ තෙල් සම්බන්ධව. ප්‍රමිති සම්බන්ධ කතාව කෙලී තියෙනවා. අනිවාර්යයෙන්. මොකද එකල සෙක්වින් හැදුවේ ඕනනම් දවසකටම තෙල් බැරල් භාගයක් හදන්න නැති.
දැන් සමහර මෝල් තියෙනවා ටොන් 10ක් දවසට හදන මෝල්. එතකොට ඒක අර කරන ප්‍රමාණය වැඩි හින්දා ඒකේ පරිහරණය වැඩි හින්දා අපි ඒව ක්‍රමවේද දැන් අපේ දැන් පාවිච්චි කරන යන්ත්‍ර උපකරණ ඉතාමත් අලුත් යන්ත්‍ර. ඒකයි අපි කියන්නේ ගමක මත අපේ ලංකාවේ යන්ත්‍ර උපකරණ ගොඩාක් හදන්නේ නැහැ. ඒවා අපි පිට රටට සල්ලි දීලා තමයි මේ ගෙනත් දෙන්නේ. විදේශෙ ඉන්නේ රටින් පිටට ගිහිල්ලා. හිතන්න ගමක මහතා යකඩ ගොඩකට සල්ලි දීලා අපේ රටේ මේ දුප්පත් රටේ සල්ලි ටික පිට රටකට දීලා අපේ අල්ලපු රටට දීලා ඒගොල්ලන්ගේ මැෂින් එකනත් හයි කරගෙන අපිට ඒව දුවන්න බැරුව බැංකුවට ඒවට පොලි ගෙවක ඉන්නකොට වෙන අපරාධේ. ඕක තමයි අපේ තියෙන ගැටලුව. අපේ යන්ත්‍ර අපිට පුළුවන් ගමගේ මහත්තයා එක්ස්ට්‍රැක්ෂන් එක අපිට ගන්න පුළුවන් 68% efficiency level එකට අපිට එක්ස්ට්‍රැක්ෂන් කරන්න පුළුවන්. ඒක තමයි ඒ යන්ත්‍ර උපකරණ කරන අපේ අලුත් වැඩියා කරලා ඒවා අලුත් යන්ත්‍ර උපකරණ පරිහරණය අපි දැන් මං කියවර බුතුන් මිත්තන් කරපේ හොඳ දැනුවත්කමින් ඒ කාලේ තුමාලා කරා පාරම්පරිකව දැන් අපි දැන් දැනගෙන කරනවා මේ කල යුතුයි කියලා. මුඛ වාඩමක් බඳගෙන ඒ කාලේ කොට දැන් නෝ ෆේස් මාස්ක් එකක් දාගෙන අපි ඒක කරනවා. හරි. ඉතින් ඒකේ වෙනස නම විතරක් වෙනස් වෙලා තියෙනවා. දැන් මේක අපූර්ව කතාවක්. දැන් අපිට අපේ ජීවිතයේ ඉස්සරහට අරගෙන යනකොට මේ සමාජයේ තමයි අපි සංරචනය කරන්න. ඔවුන් තම වෙළඳපොළ තමයි අපිට බොහෝ දේවල් වලට මේ ඒ කියන්නේ මනෝභාවයන් එහෙමත් නැත්නම් ඒවා පිළිබඳ එහි සාක්ෂරතාවය අපි නිවැරදිව හඳුනාගත්තොත් එහෙම ඒව කියවා ගැනීමට අවශ්‍ය ඥානය දෙන්න. ඒකෝ දැන් අපිට එදා කරපු දේ අපි නොදන්නවා. හැබැයි දැනගන්න එක අලුත් විදිහට හදලා තියෙනවා. දැන් තුෂාර මහත්මයා මේ කාර්යය අපූර්ව කතාවක්. දැන් කොහොම වුණත් දැන් අපිට මේ කර්මාන්තය කරේ මේක ඇදගෙන යන්න එපායි. සහ මේක දියුණු කරන්න එපායි. රට හදන්නේ අපි රට හදන වේදිකාව හැටියට මේ මැදිහත් වෙන්නේ මේ සාකච්ඡාවට ඒකයි. ඒතකොට ඇත්තටම අපිට දැන් හෙට දවස සම්බන්ධව එහෙම මොනවද කරන්න තියෙන යෝජනා දැන් මේක දැන් අපි අන්තිම මිනිත්තු කිහිපයක් නිසා මෙන්න තෙල් කර්මාන්තේ දැන් ඔබ කියෝ කාරණා අනුව අපිට අමුද්‍රව්‍ය ගැටලුවක් තියෙනවා. ඒකට විසඳුම් එමින් තිබෙනවා. යම් ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. දැන් දියුණු තාක්ෂණිකුත් තියෙනවා නම් මානව සම්පතක් තියෙනවා නම් ශිල්පීය ඥානයක් තියෙනවා නම් තව මොකක්ද මේ කියලා එකක් එනවනේ. ඒකට දැන් ඒ සම්බන්ධව මොකද්ද කරන්න තියෙන යෝජනාව? කර්මාන්තේ ශක්තිමත් කරමින් හෙට දවසේ මේක ගොඩනගන්න. ඇත්තටම ගමගේ මහත්තයා දැන් අපි ඒ සියලු දේ මානව සම්පත උපකරණ අතින් සියලු දේ සන්නද්ධයි. අපිට දැන් තියෙන්නේ ප්‍රධානම අමුද්‍රව්‍ය හිගකමනේ. අමුද්‍රව්‍යත් ලැබෙනවා. අපි කියන්නේ ඒක යථාර්ථව අපිට ඒ දේ ලබා දෙන්න පුළුවන් තරම් ඉක්මනට මේ දේශීය පොල් තෙල් නිෂ්පාදනයට අවශ්‍ය අමුද්‍රව්‍ය ටික අපි කියන්නේ මේක සෑමදාම කරන්නද යම් කෙනෙකුට ප්‍රශ්න කරන්න පුළුවන් ඇයි මෙච්චර මේ ලෝකේ 4 වෙනි පොල් නිෂ්පාදකයා වශයෙන් ඉන්න ලෝකේ ශ්‍රී ලංකාව ඇයි අද මේ පිටරටින් කොප්පර ගෙනල්ලා ඇයි මේ තෙල් හිඳින්න යන්නේ කියලා. ඉතින් ඒක තමයි අර මූලිකව කිව්වේ අපි කියන්නේ අර මුලින්ම කිව්වා වගේ මේකට ප්‍රධාන හේතුව වශයෙන් බලපාන්නේ මේ අපිට අමුද්‍රව්‍ය හිගකම. ඉතින් ඒකට අපිට කෙටි කාලින විසඳුමක් වශයෙන් ඒ අමුද්‍රව්‍ය ලබා දෙන්න. ඉතින් ඊට දීර්ඝ කාලින විසඳුමක් වශයෙන් අපි කියන්නේ පොල් වගාව වැඩි දියුණු කරලා පොල් ලැස්සන්න වැඩි කරන්න අපි යෝජනාවක් වශයෙන් කරනවා. කර්මාන්තකරුව වශයෙන් අපි ඉන්නවා. අපිටත් රජයේ ඔය හිස් ඉඩම් දැන් ගමගේ මහත්තයා දන්නවා දැන් මේ මං හිතන්නේ මේ 2021 වර්ෂයේදී බඩගිරිඟු වලින් ස්වයංපෝෂිත වෙනවා අපි. අලුතෙන් මෙට්‍රික් ටොන් හෙක්ටයාර් 40000ක වගා කරලා තියෙනවා කියලා මම දැනගන්න ලැබුණා. එතකොට අපිත් කියන්නේ ඒ වගේ ඔය හිස් ඉඩම් තියෙනවා නම් අපි පොල්තෙල් කර්මාන්තකරුවන් වශයෙන් අපිට ලබා දෙන්න අපිට. එතකොට අපි ඒව වගා කරන්න. එතකොට තව අපි තව අවුරුදු 5ක් 10ක් යද්දි එතකොට අපි කර්මාන්තකරුවෝ 100ක් එක අක්කර 50 ගානේ වැහුවොත් අක්කර 5000ක් එකතු වෙනවා. එතකොට මේ පොල් ලැස්සන්න වැඩි වෙලා. එතකොට මේ දේශීය මේ පොල් තෙල් කර්මාන්තයට අවශ්‍ය පොල් ටික තව අවුරුදු 5කින් හරි මේ සමාජයේ වෙළඳ පොළට ලැබෙනවා. ඉතින් ඒ වෙන යෝජනා තමයි මට ඉදිරිපත් කරන්න තියෙන්නේ. ඉතින් එතකොට මේ తాවකාලිකව විසඳුමක් වශයෙන් මේ අවුරුද්දකවත් ක්‍රියාමදයක් තුළ මේ අපිට ඉක්මනින්ම මේ ටික ලබා දීලා මේ කර්මාන්තයේ දැන් අද ඇත්තටම අද හුස්ම ගන්න බැරි තත්ත්වයටපත් වෙලා අද කර්මාන්තකරුවට පාන් කියා ගන්න බැරි තත්ත්වයකටපත් වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මම ඉල්ලා සිටින්නේ මේ සියලුම රාජ්‍ය නිලධාරීන්ගේ මැති ඇමතුරුන්ගේ අතිගරු ජනාධිපතිතුමන් අගමැතිතුමාගෙන් විශේෂ අගමැතිතුමා මේ කුරුණෑගල දිස්ත්‍රික්කේ නියෝජනය කරන්නේ වැඩිම
පොල් අස්වැන්නක් තියෙන්නේ කුරුණෑගල දිස්ත්‍රික්කය තුල. වැඩිකම පොල් තෙල් මෝල් ප්‍රමාණ නිෂ්පාදකයක් ඉන්න කුරුණෑගල දිස්ත්‍රික්කය තුල. ඉතින් ඔබතුමාගේ අවධානය යොමු කළා අපිට විශේෂයෙන්ම තියෙනවා මේ ආර්ථික ප්‍රශ්නය. අතරම දැන් මෙවුවා අපි ගමගේ මහත්තයා ශ්‍රී ලංකාව තුළ අපි නිෂ්පාදන ක්‍රියාවලියේ දී සිටිද්දී අපි කොප්පර ටික ගන්නවා යම්කිසි ඒකට අපිට ක්‍රමවේදයක් සැලසලා තිබ්බා. අපි කොප්පර ටික ගන්නවා ඒ වෙළඳ පොළ දෙනවා ඒ යම්කිසි ක්‍රමයකට හැදලා. නමුත් දැන් අපි විදේශෙන් ගේන නිසා අපිට සල්ලි මුදල් මේ ප්‍රශ්නේ එනවා අනිවාර්යයෙන්ම. ඒකට උදව්වක් වෙන්න අවශ්‍යයි. ඒකට අපි කියන්නේ අතිකරුව අග්‍රාමාත්‍ය මුදල් ඇමතුමා වශයෙන් මහින්ද රාජපක්ෂ දරු අග්‍රාමාත්‍යතුමන් අපි ඉල්ලන්නේ මේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ නියෝජනය කරන වශයෙන් මේ වැඩිම කර්මාන්තකරුවෝ පිරිසක් ඉන්නේ මේ කුරුණෑගල දිස්ත්‍රික්කය තුළ. ඒ නිසා ඔබතුමාගේ අවධානය යොමු කරලා අපිට මේ සත්ක්‍රියාවට උදව් කරන්න කියලා තමයි අපි ඉල්ලා සිටින්නේ. අපේ බුද්ධික මහත්මයා මේ ඔබගේ අවස්ථාව දැන් මොනවද මේ යෝජනා අන්තිම වශයෙන් බිනතුතුන් අවසාන වශයෙන් ගමගේ මහත්තයා අපි තේරුම් ගන්න ඕන මේ රජයෙන් දෙන පිළිසරණ, මේ රජයෙන් දෙන උදව්ව, මේ ආවරණයට පිටිපස්සේ ඉන්න මේ අර දූෂිත, මම හැම වෙලේම කියන දූෂිත නිලධාරීන් කොට්ටාසයක් මේ කොල්ලන් දැන් දැස්ති වෙමින් පවතිනවා. මේ අර ආනයන කරුවොත් එක්ක එකතු වෙලා මේ තෙල් පිරිපහදු කරන ආයතන අර මං කිව්වේ 10ක් වගේ පොඩි ප්‍රමාණයක් තියෙනවා ලංකාවේ විශාල කැපැසිටියක් එක. මේගොල්ලන්ත් එක්ක සම්බන්ධ වෙලා දැන් මේ ලංකාවට අපි මේවා මේ අමුද්‍රව්‍ය කියන අවස්ථාවේදී ඒගොල්ලන්ගේ පිරිපහදු නොකරපු තෙල් මේ ලංකාවට තියෙන විශාලම ඛේදවාතකය තමයි මේ ලංකාවට පිරිපහදු නොකරපු තෙල් ගේන එක. ඒකේ ගේන කුණු ජරාව ඒව පිරිපහදු කරනවා කියලා කිසි ක්‍රමවේදයකට එක කරන්නේ ලංකාවේ බලන්න කෙනෙකුත් නැහැ, පරීක්ෂණයකුත් නැහැ. ඒ මුවාවෙන් බදු සහනත් අරගෙන ගෙනත් අපි මේ කරන්න යන ක්‍රියාමාර්ගයේ කඩාකප්පල් කරන්න උන් ප්ලෑන් සැකසුම් කරගෙන යනවා ගමගේ මහත්තයා. ඒකට අනිවාර්යෙන් ලංකාවේ රජය තීරණයක් ගත යුතුයි. ආනයන පිරිපහදු නොකර තෙල් ලංකාවට ආනයනය තහනම් කළ යුතුයි. ලංකාවට තෙල් ආනයනය කරන පිරිපහදු කරපුවා පමණක් ගේනවා. අපි අමුද්‍රව්‍ය ලැබෙනවා නම් අපිට නිෂ්පාදනය කරන්න පුළුවන්. මේ පිරිපහදු කරන ආයතන වලට පුළුවන් අපේ පොල් තෙල් ටික අරගෙන පිරිපහදු කර ලංකාව ඒගොල්ලන්ට අවශ්‍ය මාකට් එකට දෙන්න. එහෙනම් ඒ විසඳුම අපි ළඟ තියෙනවා නම් මේ පිරිපහදු කරනපු නැති තෙල් ලංකාවට ආනයනය කරන තත්ත්වය තිබ්බොත් අපි මේ මොන ක්‍රියාත්මක කරත් අපිට මේ කන කොකා අපිට හරියන්නේ නැහැ. ඒක හරියන්නේ නැහැ. මම මේ වගකීමකින් කියනවා අපි මොනවා කරත් මේගොල්ලන්ට පුළුවන් පාම් තෙල් කාරවම් කරපු මේ ජරා තෙල් ලංකාවට ගෙන කුණු කොල්ලට දාලා අපේ සමාජගත කරන්න. ඒකෙන් අපිට එතකොට මේ අපි හදන පොල් තෙල් ටික විකුණ ගන්න බෑ. එහෙනම් රජයට යම් වගකීමක් තියෙනවා. රජය කියන්නේ ජනතාව රැක බලා ගන්න ප්‍රධානම ආයතනය. ඒ නිසා මේ ආයතනයේ ශක්තිමත් වුණොත් තමයි ජනතාවගේ කශේරුකාව ශක්තිමත් වෙන්නේ. ඔවුන්ව දිරිමත් කළොත් තමයි දේශීය නිෂ්පාදකයා දිරිගැන්වුවොත් තමයි කර්මාන්තයේ ගොඩ ගන්න සහ ඉදිරියට ගන්න පුළුවන් වෙන්නේ. එක පැත්තකින් අධෛර්යමත් කළ යුතු පාර්ශවයේ නැත්නම් අධෛර්යමත් කළ යුතු කණ්ඩායම අධෛර්යමත් කිරීමටත් දිරිමත් කළ යුතු කණ්ඩායම දිරිමත් කිරීමටත් රජය වග කියන්නට අවශ්‍යයි. එතන පිට මේ කර්මාන්තකරුවන්ට සහන ණය යෝජනා ක්‍රම ආදී වශයෙන් ඉදිරියට එන්න වෙයි. මේ ආදී සියලු කාරණා සැලකිලිට ගත්තොත් අපිට මේ රටේ පොල් කර්මාන්තය හදන්න පුළුවන්. ඔබතුමා හොඳ යෝජනාවක් කරා. අපි සියලු දෙනාගේ අවධානය පිරිස යලි මතක් කරනවා. මේ ලංකාවේ බිම විශාල වෙන්නේ නැහැ. නමුත් ගහකොළ ඊටාම ප්‍රමාණයෙන් අහිමි වෙනවා. ඒක ගහක් දිවි පුදන ගහක් තමයි පොල් ගහ. ඒ නිසා ඒ සම්බන්ධව නීති හදලා ඒ වගේම තමයි ඒ පොල් ගහ වැඩිපුර වවන්න මිනිසුන් දිරිමත් කරන එකත් සහ හිස් ඉඩම්වල පොල් වැවීමේ ව්‍යාපෘති වැඩිපුර ආරම්භ කරන එකත් හොඳ යෝජනාවක් කියලා අපිට හිතෙනවා. හැබැයි එම ඉඩම් නැවත සංවර්ධනය කරන්න ගත්තොත් සිද්ධ වෙන්නේ ගස් කපා කරන සංවර්ධනයක් තමයි අපි ඉතිහාසයේ දැක්කේ. ගස් ටික කපලා බොරළු දාලා සංවර්ධනය කර ඉඩමක් කියලා තමයි අපි දුටුවේ. ඊට වඩා වෙන සංවර්ධනයක් අපි බලාපොරොත්තු වෙනවා විශේෂයෙන් රජයෙන්. හිතුවතුනි අපි කැමති දැන් මේ කාලය අපිට සීමා වුණා. බුද්ධික මහත්මයා හොඳ අවසානයකට ගෙන ආවා. හැබැයි ඒක අවසානයක් නෙමෙයි, තව සංවාදික ආරම්භයක් කියලා මා හිතනවා. අපි තව දවසක මේ කතාවේ හම්බෙන්න ඉඩක් කඩක් තියාගෙන අපි අද දවසට සමුගන්න සූදානම් වෙනවා. සුදුන්ත වෙනවා සමස්ත ලංකා පාරම්පරික පොල් තෙල් නිෂ්පාදකයන්ගේ සංගමේ ප්‍රධාන කැඳවුම්කරු බුද්ධික සිල්වා මහත්මයා බොහොම සුවිශේෂී මෙහෙවරක් කරන්න මේ කර්මාන්ත ශාස්ත්‍රයේට. ඒත් එක්කම එම සංගමයේම සම භාණ්ඩාගාරික තුෂාර විජේසිංහ මහත්මයා අපි තවත් දවසක
ළඟදිම දවසක මෙවැනි සංවාදයකින් හමුවෙමු. අපිට බොහොම ස්තුතියි. හිතතුනි අපි සූදානම් අද දවසේ සමුගන්න වෙලාවේ මතක් කරන්නේ මේ කතාබහේ තවත් කොටසක් අරගෙන අපි ඔබ හමු වන බලාපොරොත්තුව ඔබට පොරොන්දුවක් හැට දෙමින් අපි සමුගන්නවා. ඔබට ජයග්‍රාහී දවසක් අපි ගිහිල්ලා එන්නම් ජනපවුරෙන්. තෙරුවන් සරණයි.